Sampat bahulava yudha agam prati sampat
බහුලව යොදා ගන්න ලැබේ. ඕනෑම සමාජයක ඕනෑම රටක ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදා වෙන් කළ හැකිය. ඕනෑම රටක ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ඕනෑම රටක ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ඕනෑම රටක ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදා වෙන් කළ හැකිය. ඕනෑම රටක ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදා වෙන් කළ හැකිය. ප්‍රධාන වශයෙන් කොටස් තුනකට බෙදා වෙන් කළ හැකිය. මොකද්ද ප්‍රධාන වශයෙන් ආර්ථිකයේ වෙනස්කම් වලට ලක් වෙන ප්‍රධාන කොටස් තුන? කෘෂිකර්මය, කාර්මික සේවා. ඒ වෙන එක. අනිත් එක මම ඊට කලින් කිව්වේ. මතක නැද්ද? නිෂ්පාදනය බෙදා හැරීම දෙයක් පළවෙනි එක. නිෂ්පාදනය දෙවෙනි එක බෙදා හැරීම. නිෂ්පාදනය බෙදා හැරීම පරිභෝජනය. පරිභෝජනය පරිභෝජනය ලියාගත්තද? නිෂ්පාදනය නිෂ්පාදනය බෙදා හැරීම පරිභෝජනය. නිෂ්පාදනය බෙදා හැරීම පරිභෝජනය. මෙහිදී නිෂ්පාදනය යනුවෙන් අදහස් කරනු ලබන්නේ ආර්ථිකයේ පවතින වෙනස්කම්. ආර්ථිකයේ පවතින වෙනස්කම් ආර්ථිකයේ පවතින සම්පත් මිනිස් වුවමනා ඉටු කර ගැනීමට හැකිවන පරිදි ආර්ථිකයේ පවතින සම්පත් මිනිස් වුවමනා ඉටු කරගත හැකි පරිදි
ආර්ථිකයේ පවතින සම්පත් මිනිස් වමනා ඉටු කරගත හැකි පරිදි වෙනස් කිරීමයි වෙනස් කිරීමයි වෙනස් කිරීමයි මේක තමයි නිෂ්පාදනය කියලා කියන්නේ මෙහිදී ප්‍රධාන ක්‍රියාවලිය බවට පත්වන්නේ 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 අමුද්‍රව්‍ය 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 නිමිද්‍රව්‍ය බවට පත් කර ගැනීමයි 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 බෙදා හැරීම යනුවෙන් අදහස් කරන්නේ බෙදා හැරීම යනුවෙන් අදහස් කරන්නේ නිෂ්පාදනය කරන ලබන බාණ්ඩ නිෂ්පාදනය කරන ලබන බාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන ලබන බාණ්ඩ හා සේවා පාරිභෝගිකයා දක්වා ගෙන යාමේ ක්‍රියාවලියයි බෙදා හැරීම බෙදා හැරීම යනුවෙන් අදහස් කරන්නේ නිෂ්පාදනය කරනු ලබන භාණ්ඩ හා සේවා පාරිභෝගිකය දක්වා ගෙන යාමේ ක්‍රියාවලියයි ලියාගත්තද ලිව්වද හැමෝම ලිව්වද පුතේ වීඩියෝ එක කරලා නැති කට්ටිය වීඩියෝ එක කරලා නැති කට්ටිය ලිව්වද මට ඔයාලා පේන්නේ නැහැ ඔව්ද නැද්ද කියලා කියන්න ලිව්වද පුතේ ලිව්වද හරි ඔව් සර් ලිව්වා
මේ සඳහා ප්‍රවාහණය මේ සඳහා ප්‍රවාහණය අත්‍යවශ්‍ය සාධකයකි. ප්‍රවාහණය අත්‍යවශ්‍ය සාධකයකි. පරිභෝජනයේ යනුවෙන් අදහස් කරනු ලබන්නේ පරිභෝජනයේ යනුවෙන් අදහස් කරනු ලබන්නේ ආර්ථිකයක නිෂ්පාදන කරන භාණ්ඩ හා සේවා ආර්ථිකයක නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා යොදාගෙන මිනිස් අවශ්‍යතා හා යුක්වමනා ඉටු කිරීමයි යොදාගෙන මිනිස් අවශ්‍යතා සහ උවමන ඉටු කිරීමයි. සර් මොකද්ද කරන්නේ? මොකද්ද කිව්වේ? මොකද්ද කිව්වේ? මේ බෝඩ් එකේ ලිව්ව මුතේ. සර් මම දැන් ජොයින් වුණා. එහෙම කියන්න ඕනේ. දැන් මම මේ ලියද්දී ඇහුවාම සර් මේ මොකද්ද කරන්නේ කියලා මට කියන්න වෙන්නේ මේ බෝඩ් එකේ ලියනවා මුතේ කියලා තමයි. උදේ මේ කරන්නේ ආර්ථිකයේ සිදු වන වෙනස්කම් වලට අනුගත වීම කියන පාඩම තමයි මේ මොහොතේ අපි සාකච්ඡා කරන්නේ. හරි. ඒ වගේම ඔයාලට කියන්න ඕනි උදේ ඒ වගේ දෙයක් අහනවා නම් හරිද මම මේ කරලා ඉවරන මේ කරන කොටස අවසන් වුණාට පස්සේ මම බෝඩ් එකේ යම් ක්‍රියාවලියක් කරනවා නම් ඒ ක්‍රියාවලිය අවසන් වුණාට පස්සේ අහන්න ඩිසිප්ලින් එකක් ඔයාලා තව තියාගන්න ඕන. හරිද? ඒවා ඔයගොල්ලෝ දැනගන්න ඕනි දේවල්. හරිද? තමා විදියට දැනගන්න ඕනි දේවල් ඔයාලා හොඳේ. ඒවා හරි අද ප්‍රශ්නයක් නැහැ. හරිද? එතකොට මම එහෙම වෙන වැඩක් කර කර උගන්වන්න ඉන්න වෙලාවෙ එහෙම අහන එක පාඩමට කරන බාධාවක්. ඒක අද දැනගන්න අනිත් හැමෝම ඒක අද දැනගන්න. හරිද? එතකොට එහෙම දැන් ලොකුනා නම් ඩකේ කොටස කරලා ඉවරනකම් ඉන්න ඕන. නැත්තම් ඒක අනිත් හැමෝටම බාධාවක් වෙනවා. හරි. ඒක හැමෝම දැනගන්න. දාස්වල හැමෝම ගොඩක් කට්ටිය දේ කරනවා මම උගන්වන වෙලේ. කරන්නේ සර් දැන් මොකක් හරි සර් කරන්නේ. යාට අස්ගල් ඔබ වෙනවා. හරිද? ඒක කරන බාධා. ඒ නිසා ඒ කරන ක්‍රියාවලිය අවසන් වෙනකම් ඔයාලට ගාව තියෙන උනි ලක්ෂණ. හැමෝම මතක තියාගන්න. හරි. මේක නිවද ආර්ථිකයක නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා යොදාගෙන මිනිස් අවශ්‍යතා හා ප්‍රමනා ඉටු කිරීමයි. මේක මොකක්ද? පරිභෝජනය. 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 හරි. එතකොට පුතේ අපි කතා කරන්නේ දැන් ලොකු දෙයක් අහගෙන නැහැ. එතකොට අවුලක් නැහැ. අපි කරන මාතෘකාව තමයි ආර්ථිකයේ සිදුවන වෙනස්කම් වලට අනුගත වීම. එතකොට මේ ආර්ථිකය කියන එක මේ ආර්ථිකය කියන එක පුතේ කාලීනව වෙනස් වෙනවා. ආර්ථිකය කියන එක කාලෙන් කාලට වෙනස් වෙනවා. එතකොට මේ ආර්ථිකය කියන එක මේ මිනිස්සුන්ගේ තියෙන අවශ්‍යතා සංකීර්ණ වෙනවත් එක්කම මිනිස්සුන්ට තියෙන අවශ්‍යතා සංකීර්ණ වෙනවත් සමගම මේ මිනිස්සුන්ගේ මොනවද
අවශ්‍යතා සහ වමනා වෙනස් වෙනවා. මේ අවශ්‍යතා සහ වමනා වෙනස් වෙනවත් එක්කම මොකද මේ ආර්ථිකයේ වෙනස්කම් වලට ලක් වෙනවා. ආර්ථිකය වෙනස්කම් වලට ලක් වෙනවා. එතකොට මොකද මේ අතීතයේ තිබ්බ ආර්ථික ක්‍රමවේදයද මේ වර්තමානයේ වෙනකොට පවතින්නේ? ආ ඈත අතීතයේ තිබ්බ ආර්ථිකය දැන් එතකොට මොකද ඉස්සර හරි මෙහන්නකෝ අතීතයේදී අතීතයේදී අපේ රටේ තිබ්බේ බාණ්ඩ උවමාරු ආර්ථික ක්‍රමය. බාණ්ඩ උවමාරු ආර්ථික ක්‍රමය අතීතයේදී අහලා තියෙනවද? අහලා තියෙනවද බාණ්ඩ උවමාරු ආර්ථික ක්‍රමය? දැන් එතකොට මම ඇවිල්ලා කුඹුරු ගොවිතැන් කරන කෙනෙක්. එතකොට මට සහල් තියෙනවා. මට සහල් තිබ්බට මට නෑ මාළු. එතකොට මම මොකද කරන්නේ? මාළු තියෙන කෙනෙක් එක්ක මගේ සහල් ටික උවමාරු කරනවා. මගේ සහල් වලින් කොටස උවමාරු කරනවා. එතකොට මට වළං නෑ. එතකොට මම හාල් ටිකක් දීලා වළං ලබනවා. එතකොට මට එළවලු නෑ. මම හාල් ටිකක් දීලා එළවලු ලබනවා. හරිද? එතකොට අතීතයේ තිබ්බේ බාණ්ඩ උවමාරු ආර්ථික ක්‍රමයක්. එතකොට දැන් මේ ඒ ක්‍රමවේදෙත් තියෙන්නේ නෑ. මුදල් ඒකක ඇවිල්ලා හරිද? එතකොට මේ බාණ්ඩ උවමාරු ආර්ථික ක්‍රමය තමයි අතීතයේ තිබ්බේ. දැන් එතකොට මේ තියෙන ආර්ථික ඒක ආර්ථික ක්‍රමයට වඩා ආත්මසුක වෙනස් ආර්ථික ක්‍රමයක් තියෙන්නේ. එතකොට මේ ආර්ථිකය කියන එකත් කාලෙන් කාලට වෙනස් වෙනවා. එතකොට පුතේ මේ ඕනෑම රටක ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ගත්තට පස්සේ ප්‍රධාන ක්‍රියාවලි තුනක් වෙනස් වෙනවා. ඕනෑම රටක ආර්ථිකයේ වෙනස් වෙනවත් එක්ක ප්‍රධාන ක්‍රියාවලි තුනක් වෙනස් වෙනවා. මොනවද මේ වෙනස් වෙන ප්‍රධාන ක්‍රියාවලි තුන? මොකද්ද? මයික් එක ඔන් කරලා කියන්න කවුරු හරි. නිෂ්පාදනය බෙදා හැරීම පරිභෝජනය. බෙදා හැරීම පරිභෝජනය. පරිභෝජනය මේ ආර්ථිකයේ වෙනස් වෙනවත් එක්කම මේ ආර්ථිකයේ ප්‍රධාන ක්‍රියාවලිය තුනක් වෙනස් වෙනවා. මේ නිෂ්පාදනය කියන එක වෙනස් වෙනවා. බෙදා හැරීම කියන එක වෙනස් වෙනවා. ඒ වගේම පරිභෝජනය කියන එක වෙනස් වෙනවා. මොකක්ද මේ නිෂ්පාදනය කියලා කියන්නේ? මේ නිෂ්පාදනය කියලා කියන්නේ අති වෙන ආර්ථිකයේ පවතින සම්පත් මිනිස් වමනා මිනිස් වමනා ඉටු කරගත හැකි පරිදි වෙනස් කිරීම. එතකොට මේ නිෂ්පාදනයේ සිදුවෙන්නේ අමුද්‍රව්‍ය නිමිද්‍රව්‍ය බවට පත් කරගන්න. අමුද්‍රව්‍ය නිමිද්‍රව්‍ය බවට පත් කරගන්න. දැන් අමුද්‍රව්‍යයක් තියෙනවා රබර් කියලා. රබර් කියන අමුද්‍රව්‍ය මේ නිමිද්‍රව්‍යයක්, ටයර් කියන නිමිද්‍රව්‍යයක් බවට පත් කරගන්න. ඒක තමයි මොකක්ද? නිෂ්පාදනය කියලා කියන්නේ. පැහැදිලිද? ඒ වගේ ක්‍රියාවලියක් නිමිද්‍රව්‍යයක් බවට පත් කරගන්නවා. හරි. නිෂ්පාදනය කියන එක හරි. ඊට පස්සේ බෙදා හැරීම. මොකක්ද මේ බෙදා හැරීම කියලා කියන්නේ? බෙදා හැරීම කියලා කියන්නේ මේ නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා. නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා පාරිභෝගිකයා අතට ලැබෙන්න සලස්වන එක. නැත්තම් පුතේ භාණ්ඩ නිෂ්පාදනය කරලා ඒව නිකන් නිෂ්පාදනය කරපු කගේ ගේයත් හංගලා තියාගන්න එක කරන්න ඕනේ නැහැ. ඒක මොකද්ද? දෙන්න ඕනේ පරිභෝජික මේ පාරිභෝගිකයාට. නැත්තම් හත්ෙන්නේ යාට තියාගෙන මක් කරන්න නේද? අරක තියාගෙන මොනව කරන්නද? ඒ ටික දෙන්න ඕනි පාරිභෝගිකයාට. ඒකට තමයි බෙදා හැරීම කියලා කියන්නේ. එතකොට මේ බෙදා හැරීමේදී ප්‍රවාහණය කියන එක ඉතාමත් වැදගත් වෙනවා. ප්‍රවාහණය කියන එක ඉතාමත් වැදගත් වෙනවා. හරි. එතකොට අනිත් එක පරිභෝජනය. පරිභෝජනය කියලා කියන්නේ පාවිච්චි කරන එක. පරිභෝජනය කියලා කියන්නේ ආර්ථිකයක නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා යොදාගෙන මිනිස් අවශ්‍යතා සහ උවමනා ඉටු කිරීමයි. එතකොට මේ නිෂ්පාදනය කරපු භාණ්ඩ මේ මිනිස්සුන්ගේ අවශ්‍යතා අනුව අද ඉටු කරගන්න එක. දැන් ඉතින් අර ටයර් කියන්නේ අපි ඉස්සරහ නිෂ්පාදනය
උත්පාදනයේදී ආ රබර් කියන අමුද්‍රව්‍ය රබර් කියන අමුද්‍රව්‍ය අයර් කියන නිෂ්පාදනයේ බවට පත් කර ගන්නවා නිවිද්‍රව්‍ය කියන බවට පත් කර ගන්නවා එතකොට මේ අයර් ටික මේ පරිමේ මිනිස්සු අතර බෙදා හරිනවා එතකොට මිනිස්සු යවවද කරන්න ඕනි ගෙදර කාමරයක් දාලා ලොක් කරලා තියෙන එක නෙමෙයි කරන්න ඕන මොකද්ද ඒක වාහනයට දාන එක ඒක වාහනයට දාන එක ඒක තමයි පරිභෝජනය කියලා කියන්නේ නැත්තම් මොහොත ටයර් එක ආයෙත් වන්දන මොකක් ගෑරන්ටි දෙනුනා දොර ඇරලා අලුමාරියට දාලා ලොක් කරලා ගන්න ඒතකොට මේ පරිභෝජනයක් වෙනවද ඒක පරිභෝජනයක් වෙන්නේ නැහැ පරිභෝජනයක් වෙන්නේ නැහැ ඒක භාවිතා කරන්න ඕන භාවිතා කරාම තමයි පරිභෝජනයක් බවට පත් වෙන්නේ හරි එතකොට මේ දක්වා තේරුණා පැහැදිලිද හරි තව චුට්ටක් කියන්න දෙන්න ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ප්‍රධාන අංශ තුනක් යටතේ බෙදා වෙන් කිරීමට හැකිය ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ආර්ථිකයේ සිදුවන වෙනස්කම් ප්‍රධාන අංශ තුනකට බෙදා වෙන් කළ හැකිය ආන්නේ අංශ තුන මොකක්ද මම කලින් පැහැදිලි කරේ ඒ අංශ තුන කෘෂිකාර්මික කාර්මික සේවා කෘෂිකාර්මික අංශය කෘෂිකාර්මික අංශය ඊට පස්සේ කාර්මික අංශය අනිමෝද සේවා අංශය කෘෂිකාර්මික අංශය කාර්මික අංශය සහ සේවා අංශය කෘෂිකාර්මික අංශය කාර්මික අංශය සහ සේවා අංශය කෘෂිකාර්මික අංශය කාර්මික අංශය සහ සේවා අංශය ලියාගත්තද හැමෝම හරි සම්බන්ධි පුබ කාලෙක ඉඳ ක්ලාස් එකට සම්බන්ධ උනේ ඊ සතියාව නෑනේ ඊ ඉතිහාසය පොතේට ආවද නෑසර් කරන්ටි කි තිබ්බේ නෑ අපිට රෙකෝඩින් ටික බලනවා හරි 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 හොඳයි හරි මාතෘකාව ලියා ගන්න කෘෂිකාර්මික අංශය කෘෂිකාර්මික අංශයේ සිදුවන කාලීන වෙනස්කම් කෘෂිකර්මාන්තයේ සිදුවන කාලීන වෙනස්කම් කෘෂිකර්මාන්තයේ සිදුවන කාලීන වෙනස්කම් කෘෂිකර්මාන්තයේ සිදුවන කාලීන වෙනස්කම් කෘෂිකර්මාන්තයේ සිදුවන කාලීන වෙනස්කම්
උදේ මේ කුෂිකර්මාන්තය කියන එක ආ කුෂිකර්මාන්තයත් ජීවනෝපාය මාර්ගයක් පවතින රටක්. දිවි පෙවත කෘෂිකාර්මික ජීවනෝපාය මාර්ගයක් පවතින රටක් තමයි මේ ශ්‍රී ලංකාව කියලා කියන්නේ. හරි. එතකොට මේ අතීතයේදී අපේ රට තුල තිබ්බා මේ ගොඩ ගොවිතැන සහ මඩ ගොවිතැන. ගොඩ ගොවිතැන ඒ වගේම මඩ ගොවිතැන. මේ ගොඩ ගොවිතැන කියලා කිව්වෙ පුතේ මේ හේන් ගොවිතැන. මේක තමයි මේ හේන් ගොවිතැන තමයි අපේ රටේ තියෙන තිබිච්ච මේ පැරණිතම ගොවිතැන ක්‍රමය හේන් ගොවිතැන. ඊට පස්සේ මඩ ගොවිතැන කියලා කියන්නේ කුරු ගොවිතැනට. කුමරු ගොවිතැන. හරි. එතකොට මේ හේන් ගොවිතැන හේන් ගොවිතැන කියන එක වර්තමානීය වෙනකොට හේන් ගොවිතැන වර්තමානීය වෙනකොට කිමින් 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 නැති වෙලා ගිහිලා තියෙනවා. අද හේන් ගොවිතැනක් තියෙන හේන් ගොවිතැන සිද්ධ වෙන්නේ ඉතාමත් අල්ප ප්‍රමාණයක්. එතකොට කාලෙන් කාලෙට වෙනස්කම් වලට ලක් වෙනවා. එතකොට මේ අතීතයේදී මේ මිනිස්සු කුඹුරු කොටන්න මේ සඳහා මේ තමන්ගේ දෑතේ ශක්තියෙන් තමයි මේ සියල්ලම පාහේ සිද්ධ කරේ. අද මොකක්ද ඒකට යොදා ගන්නෙ? ආ ඉස්සලාම අතින් තමයි මේ දේවල් සිද්ධ කරේ. ඊට පස්සේ මේ සඳහා සත්තුන්ව යොදා ගත්තා. දැන් මොනවද ඒ සඳහා යොදා ගන්නෙ අපි? යන්ත්‍ර සූත්‍ර. යන්ත්‍ර සූත්‍ර අපි යොදා ගන්නවා. ඒ සඳහා අපි යන්ත්‍ර සූත්‍ර යොදා ගන්නවා. එතකොට මේ කුෂිකර්මාන්තය කියන එකත් කාලෙන් කාලෙට කාලෙන් කාලෙට වෙනස්කම් වලට ලක් වෙනවා. එතකොට මේ කුරු කොවිතන හේතු කොවිතනට අමතරව අපේ රටේ තිබේ මොනවද තිබ්බේ? එළවලු පළතුරු එළවලු කොවිතන සිද්ධ කරා. ඊපස්සේ පළතුරු ඒ වගේම අල වර්ග ඒ වගේම ධාන්‍ය මෙන්න මේ වගේ දේවල් වගා කරනවා. හරි. ඊට පස්සේ අපේ රටට සුද්ධ ආවට පස්සේ අපේ රටට මේ බටහිර ජාතීන් ආවට පස්සේ අපේ රටේ ආරම්භ කරනවා වැවිලි ආර්ථික ක්‍රමයක්. වැවිලි ආර්ථික ක්‍රමයක්. වතු වැවිලි ආර්ථික ක්‍රමයක්. ඒ අනුව පුතේ අපේ රට තුල වගා කරන මොනවද? තේ, රබර්, කුරුඳු, ඒ වගේම කුකුම්වා, සිංගෝනා, මෙන්න මේ වගේ දේවල් වගා කිරීමට ලක් වෙනවා. තේ, රබර්, පොල්, කුකුම්වා, සිංගෝනා මෙන්න මේ වගේ දේවල් වගා කරා. එතකොට පුතේ මේ මුල් කාලේදී මේවා ප්‍රාථමික මට්ටමින් තමයි වගා කළේ. උපාධි මේවා ප්‍රාථමික මට්ටමින් තමයි වගා කරේ. නමුත් මේවා පසුකාලීනව ඉතා සීග්‍රයෙන් සංවර්ධනය වුණා. මේ වගේ නිෂ්පාදන භාණ්ඩ පමණ නිර්මාණය කළා. අමුද්‍රව්‍ය මොනවට පත් කරේ? මේවා නිවිද්‍රව්‍ය බවට පත් කරා. එතකොට මේ වර්තමානයේ වෙනකොට මේ කුෂිකර්මාන්තය තුරට නවීන තාක්ෂණය යොදා ගන්නවා. වර්තමානයේ වෙනකොට
කෘෂිකර්මාන්තයට නවීන තාක්ෂණය යොදා ගන්නවා. දැන් ලංකාවේ ඒ ක්‍රමවේද ලංකාවේ භාවිතාවක් නැති වුණාට මේ සමහර රටවල් වල මේ වගා බිමට වගා බිම් වලට පුතේ බෙහෙත් ඉන්නේ ප්ලේන් එකේ ගිහින්. හරි. වගා බිමට හරිද? වගා බිමට බෙහෙත් දීන්නේ මොකද්ද? හෙලිකොප්ටරේ හරි ප්ලේන් එකේ හරි ගිහින්. සැහැල්ලු ගුවන් යානාවල ගිහින්. හරිද? ඒ වගේම ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල තමගේ හරප්පට්ටිය බලාගන්නේ හෙලිකොප්ටරේ ගිහින්. හෙලිකොප්ටරේ බලන්න අපේ හරිද බලන්න අපේ රටේ ගොවියෙක්ගේ සහ ඒ රටක ගොවිය අතර තියෙන වෙනස්කම් හරිද වෙනස්කම් දැන් අපේ රටේ ගොවියෙක් ගත්තට පස්සේ අපි ගොවියෙක් කිලුවා විතරනේ ආ සරම කෑ කොට ගහගෙන බැනියම නැදගෙන විට කාගෙන එහෙම ඉන්න ඩයල් එකක් තමයි අපි හිතන්නේ දැන් මම දන්නවා මම දන්න මගේ සර් කෙනෙක් ඕස්ට්‍රේලියාවේදී නැති වුණා ඇක්සිඩන්ට් එකක් වෙලා එයා ඒ අනික හැප්පුණේ හරිද එයා ගිහිල්ලා හැප්පුණේ ඒ රටේ ගොවියෙක්ගේ මේ ප්‍රාඩෝරේක ගිහිල්ලා තමයි හැප්පිලා නැතු. يعني මේ පැත්තෙන් එයා ඉලා දෙන අනිත් පැත්තෙන් හැරගෙන ඒ රටේ ගොවියෙක් කියන්නේ එනේ එයා එයා ප්‍රාඩෝරේක තමයි හැප්පිලා නැහැ. ඒතකොට ඒ රටේ ගොවිය උපදින්නේ ප්‍රාඩෝ හරිද අපි හරිද මේ එහෙම තමයි හරිද එතකොට අපේ රටේ ඒ කෘෂිකර්මාන්තය ගොඩක් වෙනස්කම් වලට මේ මිනිසුන්ගේ ජීවනෝපාය මාර්ගේ ගොඩක් ශක්තිමත් වුණාට වෙනත් රටවල් වල සෑහෙන ලොකු වෙනස්කම් වලට ලක් වෙනවා ඔයගොල්ලෝ බලන YouTube එකේම බලන්න හරිද ඒ සමහර රටවල් වල ප්ලේන් එකේ ගිහිල්ලා තමයි හරිද ප්ලේන් එකේ ගිහිල්ලා තමයි බෙහෙත් ගහන්නේ හරිද බෙහෙත් දෙන්නේ හරිද ඒ වගේම හරිද ඒ වගේම සමහර රටවල් වල කියලා ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල අමුද හරප්පට්ටිය බලාගන්නේ හෙලිකොප්ටරේ කියලා හරි එහෙම තියෙනතර කෘෂිකර්මාන්තය වර්තමාන වෙනකොට නවීන තාක්ෂණය සඳහා යොදා ගන්න කෘෂිකර්මාන්තය සඳහා තේ නවීන තාක්ෂණය යොදා ගන්නවා අතීතයේදී තිබ්බ සාම්ප්‍රදායික ක්‍රමවල වලට අමතරව ඒ වගේම අස්සොන් දෙලන්නේ අස්වරු දෙලීම සඳහා යන්ත්‍ර සූත්‍ර භාවිත කරනවා. දැන් ඔයාලා ලංකාවෙත් දැකලා ඇති මේ ගොයම් කපන්න අර ඔය සුනාමිය කියලා එකක් එහෙම භාවිත කරනවා නම් කියලා අපේ රටේ කියන්නේ සුවාන් සුනාමිය මොකද්ද කියලානේ. ඒකෙන් කපාගෙන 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 යන අනිත් පැත්තෙන් මුළුමුත් ගල අල්ලගන්න දින්නේ පීනික ගන්න මෙව් වෙලා එන. හරිද? ඒකෝදා යන්ත්‍ර සූත්‍ර තමයි භාවිත කරන්නේ. හරි. එතකොට පුතේ මේ ජල සම්පාදනය සඳහා අතීතයේදී මිනිස්සු ජලය කොහොමද දැම්මේ? ඊළා අතුරු පුරවගෙන ගිහලා එක්කෝ හැරවුව අතුරු ටික. දැන් මොනවද තියෙන්නේ? බිඳු ජල සම්පාදනයේ තියෙනවා, විසිරි ජල සම්පාදනයේ තියෙනවා. ඕගොල්ලෝ අහලා ඇති. පොඩ කාලේ කරගෙන පොඩ ඒ වගේ ක්‍රමවේදයන් භාවිත කරනවා. ක්‍රමවේදයන් භාවිත කරනවා. ඒ වගේම හරිතාගාරවල වගා කරනවා. හරිතාගාර අහලා තියෙනවා හරිතාගාරවල වගා කිරීම සිද්ධ කරනවා මේ වගේ පුතේ විශාල නවීකරණ ටික කෘෂිකර්මාන්තයේදී වර්තමානයේ වෙනකොට වෙනස්කම් වලට ලක් වෙලා තියෙනවා හරි එතකොට බිම් සකසන්න පාත්ති හදන්න වර්තමානයේදී සඳහා යන්ත්‍ර සූත්‍රමයි භාවිත කරන්නේ එතකොට මේ කෘෂිකර්මාන්තයේ කියන එක කාලෙන් කාලෙට කාලීනව වෙනස්කම් වලට ලක් වෙනවා. හරි. ලියා ගන්න පුතේ. ලියා ගන්න. ශ්‍රී ලංකාව අතීතයේ සිටම ශ්‍රී ලංකාව අතීතයේ සිටම ශ්‍රී ලංකාව අතීතයේ සිටම ශ්‍රී ලංකාව අතීතයේ සිටම කෘෂිකාර්මික ජීවනෝපාය කෘෂිකර්මාන්තය ප්‍රධාන ජීවනෝපාය මාර්ගය ලෙස
පත්කරගත් රටකි ප්‍රධාන ජීවනෝපාය මාර්ගය බවට පත්කරගත් රටකි අතීතයේදී හේන් ගොවිතැන සහ කුඹුරු ගොවිතැන අතීතයේදී පුතේ වලට ඇහෙනවද? ඔව් සර්. ඔව් සර්. අතීතයේදී කුඹුරු ගොවිතැන සහ හේන් ගොවිතැන අතීතයේදී කුඹුරු ගොවිතැන සහ හේන් ගොවිතැන මෙරට ප්‍රචලිතව පැවතුණි මීට අමතරව මීට අමතරව එළවලු පළතුරු එළවලු පළතුරු එළවලු පළතුරු කෘෂිකාර්මික අංශයෙන් සමන්විත විය
කෘෂිකාර්මිකංශයෙන් සමන්විත විය. කෘෂිකාර්මිකංශයෙන් සමන්විත විය. කෘෂිකාර්මිකංශයෙන් සමන්විත විය. නමුත් බටහිර ජාතීන්ගේ පැමිණීමත් සමග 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 වැවිලි කෘෂිකර්මාන්තය මෙරට ආරම්භ විය. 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 ඒවා වාණිජ භෝග ලෙස හඳුන්වන අතර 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 ඒ අතුරින් තේ රබර් පොල් ඒ අතුරින් තේ රබර් පොල් සුවිශේෂී තැනක් ගනි සුවිශේෂී තැනක් ගනි සුවිශේෂී තැනක් ගනි සුවිශේෂී තැනක් ගනි. සුවිශේෂී තැනක් ගනි. එහෙත් මේවා පැවතුනේ ප්‍රාථමික එහෙත් මේවා පැවතුනේ ප්‍රාථමික නිෂ්පාදන ලෙසිනි. නමුත් කාර්මික අංශයේ සිදු වූ වෙනස්කම් සමග සර් මොකද්ද නමුත් කාර්මික අංශයේ සිදු වූ නමුත් කාර්මික අංශයේ සිදු වූ වෙනස්කම් සමග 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 කෘෂිකර්මාන්තයේද සීඝ්‍ර දියුණුවක් ඇතිවිය කෘෂිකර්මාන්තයේ සීඝ්‍ර දියුණුවක් ඇතිවිය.
වර්තමානය වන විට වර්තමානය වන විට වර්තමානය වන විට වර්තමානය වන විට කෘෂිකර්මාන්තය සඳහා නවීන තාක්ෂණය යොදා ගනු ලැබේ. කෘෂිකර්මාන්තය සඳහා නවීන තාක්ෂණය යොදා ගනු ලැබේ. හරි. එතකොට පුතේ මම උදාහරණ දෙන්න ඕනේ නෑනේ ඔයාලට කෘෂිකර්මාන්තය සඳහා නවීන තාක්ෂණය යොදා ගන්න ආකාරය. දන්නවනේ. හා. ඒ ඉස්සෙල්ලා කියන්නේ. මොකද පුතේ? ඒ සර් ඉස්සෙල්ලා කිව්වේ. ආ ඉස්සෙල්ලා කිව්වේ. එතකොට මම උදාහරණ දෙන්න ඕනේ නෑනේ නේ. ඔව් සර්. එතකොට පුතේ මේ කෘෂිකර්මාන්තය සඳහා නවීන තාක්ෂණය යොදා ගන්නෙ කොහොමද? ආ මේ බිම් සකසන්න, අරද පාත්‍ර නිර්මාණය කරන්න, ඒ වගේම අස්වලු දෙලන්න මේ සඳහා යන්ත්‍ර සූත්‍ර භාවිතා කරනවා. එතකොට ඒ වගේම අතීතයේදී භාවිතා කරේ කාබනික පොහොර. වර්තමානයේ වෙනකොට කාබනික පොහොර වලට අමතරව රසායනික පොහොර, පරිබෝධනාශක මෙන්න මේ වගේ දේවල් යොදා ගන්නවා. ඒ වගේම සමහර රටවල් පුතේ මේ පරිබෝධනාශක රසායන ද්‍රව්‍ය යොදා ගන්නේ චොපර් එකේ ගිහිල්ලා එමු නැත්නම් සැහැල්ලු ගුවන් යානයේ ගිහිල්ලා තමයි ඒ බෙහෙත් ගිහින්නේ. හරිද? ඒ වගේම පොඩි ගහගන්න. ඒ වගේම පුතේ මේ සමහර රටවල් වල ගොවියෝ සත්තු බලාගන්නේ තමන්ගේ හරක් පට්ටිය බලාගන්නේ චොපර් එකේ ගිහිල්ලා. එහෙම රටවල් තියෙනවා. හරිද? එහෙම රටවල් තියෙනවා. ඒ වගේම පස් රහිතව වගා කරනවා. පස් නැතුව පස් වල නෙමෙයි වගා කරන්න වෙනම. හරිද? ඒ වගේම පටක රෝපණය වගේ දේවල් වලින් පැල ලබා ගන්නවා. පටක රෝපණය වගේ දේවල් වලින් පැල ලබා ගන්නවා. එතකොට පුතේ හරිද? ඒ වගේම හරිතාගාර වල වගා කටයුතු සිද්ධ කරනවා. හරිතාගාර ඔගොල්ලෝ අහලා තියෙනවද? හරිතාගාර තියෙනවා, පොලිටනල් තියෙනවා, ලැන්ඩ් හවුස් තියෙනවා. හරිද? මේ වගේ මේවා තුල වගා කටයුතු සිද්ධ කරනවා. මේ හරිතාගාර කියලා කියන්නේ මේ තත්වයන් පාලනය කරලද වීදුරු ගෘහ තුල තමයි මේ වගා කිරීම සිද්ධ කරන්නේ. හරිද? එතකොට පොලිටනල් කියලා කියන්නේ අර පොලිතීන් ගෘහ තුල වගා කිරීම. ඒ වගේම ලැබ් නිවාස ලැබ් ඔදේ වර්ධවායන ඉඳන්ම ලැබ් ඔදේ අල්ටයන් ඔදේ අල්ටයන් මේ වගේ මේ ලැබ්. හරි, මේවා කියලා කියන්නේ අර දැල් නිවාස, අර කළු පාට චුටි චුටි දැල් තියෙන්නේ දැකලා තියෙනවද? ඒවා තමයි ලැබ් හවුස් කියලා කියන්නේ. ලැබ් හවුස්. හරිද? දැකලා තියෙනවා සර්. අපිට සිද්ධ කරනවා. ඕගොල්ලෝ 10 වසරදී කෘෂිකර්මය කියන විෂය ඉගෙන ගත්තොත්, ඒ විෂය තෝරගත්තොත්, ඔය පිළිබඳව වැඩි දුරටත් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඒ ලෙවල් වලදී ඇග්‍රි සයන්ස් කරොත් මේ පිළිබඳව තව දුරටත් ඉගෙන ගන්න පුළුවන් ඒ පිළිබඳව. හරිද? ඔයනේ තමයි කියලා දෙන්න තියෙන්නේ. මේ ටික තේරුණාද පුතේ? හැමෝටම තේරුණාද? හරි. එහෙනම් පුතේ හැමෝටම තේරුණාද ක්ලාස් එක සම්බන්ධ වෙච්ච සියලුම දෙනාට? හරි. එහෙනම් පුතේ අදට මම මෙතනින් ක්ලාස් එක අවසන් කරනවා. අපි ඊළඟ දවසේදී හම්බ වෙමු. එහෙනම් සියලු දෙනාටම ආයුබෝවන්. පරිස්සමින් ඉන්න. ආයුබෝවන් සර්. ආයුබෝවන් සර්.